සර්විස් එකට ආවේ. සර්විස් එකට. ෆුල්ද නෝමල්? ෆුල්. ආ ඕ සෑහෙන කලින් සර්විස් කළා. ඔය අභ්‍යන්තර උපකරණ වල මට ගන්න බෑනේ. දාගන්න. ඔය ඉන්නේ දැන් කිරි ටොයියා වගේ. විනාඩියක් ඉන්නවා. ඔන්නෝම චුට්ටක් හැරෙන්නකෝ. ආ. හැමතිස්සෙම මොනවා හරි අරගෙන ඇවිද ඇවිද ඉන්න එපා, මොනවා හරි කරන වැඩක් කරන්නත් එපා. කොහෙද කොයි? ඈ? කොහෙද ඔයා? කොහෙද ඉන්නේ? මෙහෙට එන්න. ආ මෙහෙම. මේ බලනවා මේ වාහන වල මොන මොන ප්‍රශ්න තියෙනවද දන්නේ මේ රෝදේ හුලන්නේ නෑ. ගහලා බලන්න මේ මේ ප්‍රශ්නේ මොනවද කියලා. නෑ ඉතින් මේ වාහන වල එක එක ප්‍රශ්න තියෙන්න පුළුවන් බොසා. හැබැයි මේ රෝදේ ප්‍රශ්නයක් නෑ. හුලන් උඩ තියෙනවනේ, යට විතරයි මේ හුලන් බැහැලා තියෙන මේ රෝදේ. ඔයා කතා කරන්න ඉගෙන ගන්නවා දන්නෙත් නෑ. තමුසේව මං අස් කරනවා. දැන් අලුතෙන් ගෝලයෙක් ගත්තා. ඌ පිළිවෙලට වැඩ කරන් යනවා. ඌ හරියට හදාගෙන තමුසේව මං අස් කරලා දානවා. එච්චරයි මම කියන්නේ. එච්චරයි කතාව. එච්චරයි කතාව. පොඩ්ඩක් මගුලක්ද මේ? ඕන්න දැන් වැඩ ටික ඉවරයි. ලොකු බොසාට බිලත් ගෙවාගෙනම යන්නකෝ එහෙනම්. බිල? ඔව් යන්න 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 යන්න. දැන් යන්න. ආ. කොහොමද අලුත් එකාගේ වැඩ කිව්වේ? ස්ටිකර් පුකේ.